වහන්සේගේ ගෝලයන්ට මේ පින මහත්ඵල මහානිසංස වෙනවා. මොකද දරුවෙකුගේ ඇස් පෑදීම, දරුවෙකුට උදව් කරලා, දරුවෙකුගේ ධර්මය, එයාගේ ඥානය, ධර්ම ඥානය, මොකද සදාචාරය සඳහා මේ වන්නේ. එතකොට උන්වහන්සේට ලැබෙන ප්‍රතිඵල උන්වහන්සේ සාන්දෘෂ්ටිකව මේ ජීවිතයේදී තමන්ගේ ගෝලයන්ට හොඳ සද්භාවයක්, ගෝලයෝ හොඳ ගෝලයෝ ටිකක් බිහි වෙන්නත්, දෙමව්පියන්ට ඒ හාමුදුරුවන්ව මේ ලෝකෙට දන් දීපු දෙමව්පියන්ට දිව්‍ය මානුෂික දෙගතිය ලබන්නත්, ඒ වගේම ඒ හාමුදුරුවන්ගේ බලාපොරොත්තු ඉතාම සාර්ථකව ඉටු වෙන්නත්, මේවා අපි ප්‍රායෝගිකව අත්දකපු දේවල්. කෙනෙකුට උදව් කරපුවාම ඒ උදව්වේ අපිට ලැබෙන පාරලෞකික ප්‍රතිඵල අපිට හිතා ගන්න බැ මෙච්චර කියලා. ඉතින් මේ වෙලාවේ ඒ සිරි සුමන හාමුදුරුවන් වහන්සේත් මතක් කරලා උන්වහන්සේට ගුරු පූජා පිණිස මං කියන්නේ අපේ දෙව්මිනි පොඩි දුවට සිරිසුමන හාමුදුරුවන්ට ඔබට දෙන්න පුළුවන් ලොකුම ගුරු පූජාව තමයි ඔබ ලබන විභාග ජයග්‍රහණය. උන්වහන්සේ දිහා බලලා තමයි සතුටු වෙන්නේ. උන්වහන්සේ වෙන කිසි දෙයක් බලන්නේ නෑ. උන්වහන්සේ සතුටු වෙන්නේ ඒ දිහා බලලා, ඔයාගේ ප්‍රතිඵල දිහා බලලා. ඒ සියලු ආශිර්වාදයන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ. ඒ වගේම රවි, චන්ද්‍ර, කුජ, බුධ, ගුරු, ශුක්‍ර, ශනි, රාහු, කේතු මේ නව.